சிருஷ்டித்தார். පටන් ගැන්මේ දෙවියන් වහන්සේ ආසත් පොළොවත් මැව්සේක. right. அடுத்தது ඊළඟ පදය தெரியலன்னா இங்கிட்ட கொண்டு வந்து පේන්නේ නැත්තම් මේ පැත්තට ඇවිල්ලා ඉන්න. බෝඩ් එක පේන්නේ නැත්තම් right. இந்த கேப்ல இங்க தெரியலன்னா கொஞ்சம் முன்னுக்கு வாங்க, அது பிரச்சனை கிடையாது. ඔබට මේ බෝඩ් එක පේන්නේ නැත්තම් ඒකතර ළඟට එන්න. ඒකේ ප්‍රශ්නයක් නැහැ. කොතනද ඔයගොල්ලෝ ඉන්නවා කියන එක ප්‍රශ්නයක් නැහැ. அடுத்தது என்னமா? ඊළඟ පදය பூமியானது පොළව වනාහි ஒழுங்கின்மையும் පාළුව ඉස්ව வெறுமையாயும் இருந்தது. පොළව වනාහි පාළුව ඉස්ව තිබුණේය. இதானம்மா? මේක නේද තියෙන්නේ මේ දෙක. ஆதியிலே தேவன் வானத்தையும் பூமியையும் சிருஷ்டித்தார். පටන් ගැන්මේ දෙවියන් වහන්සේ ආසත් පොළොවත් මැව්සේක. பூமியானது ஒழுங்கின்மையும் வெறுமையுமா இருந்தது. පොළව වනාහි පාළුව ඉස්ව තිබුණා. ரெண்டுத்துக்கும் ஒற்றுமை இருக்காமா? දැන් මේ දෙකට මොනවාරි සම්බන්ධකමක් තිබුණාද මේ වචන දෙකට? நல்லா கவனிங்க. தேவன் வானத்தையும் பூமியையும் ඒ சிருஷ்டித்தார். කියන්නේ දෙවියන් වහන්සේ පටන් ගැන්මේ ආසත් පොළොවත් මැව්වා. சிருஷ்டித்த அவர் ஒழுங்கின்மையாக சிருஷ்டிப்பாரா? මවපු දෙවියන් වහන්සේ එක සිංහලෙන් අරි පරිවර්තනය වුණා මේම අයන්න ඕනේ. මවපු දෙවියන් වහන්සේ ක්‍රමයන්කින් තොරව පාළුව වියවුලක් ලෙස උන්වහන්සේ මවලා තියෙනවද? ஒழுங்கின்மையும் வெறுமையுமாய் சிருஷ்டிக்க සිංහල முடியுமா? භාෂාවෙන් තියෙන පාළුව කියලා. නමුත් ඇත්ත කතාව ඇත්ත නම් කොහොමද නෝ? අප ඉන්න කියන්නේ ක්‍රමයක් නොමැතිව පාළුව ඉස්ව තිබුණා. දෙවියන් වහන්සේ එමමමයිද? 1 கொரிந்தியர் 14:40 வாசிங்கம்மா. 1 කොරින්ති 14:40 කියවන්නේ. 1 කොරින්ති 14:40. පිළිවෙලක් නැතුව. ඒ කියන්නේ දෙවියන් වහන්සේ පිළිවෙලක් නැතුව කියලා කියන්නේ அப்ப அவர் බයිබලයේ කියනවා සියල්ලම ඔබින ලෙස කරන්න ඕනේ කියලා දෙවියන් වහන්සේම කියලා තියෙනවා. சகலமும் நல்லொழுக்கமும் கிரமமாயும். බයිබලයේ කියනවා සියල්ලම පිළිවෙලකට ඔබින ලෙස. கிரமம் என்றால் ஒழுங்காக. මේ ක්‍රමය කියන්නේ පිළිවෙලකට. அதுல யாதொரு வித்தியாசம் இருக்காது. ඒ කියන්නේ පිළිවෙල ඒ කියන්නේ හරියටම ඔබින ලෙස කිව්වම ඒ කියන්නේ අපිළිවෙලක් එතන තියෙන්න බෑ. ඔක්කොම පිළිවෙලට තමයි එතන තියෙන්න ඕනේ. ஒழுங்கின்மையா படைக்கல அவரு. ඒ කියන්නේ දෙවියන් වහන්සේ පිළිවෙලකින් තොරව උන්වහන්සේ මැව්වේ නෑ. ஏனென்றால் அவர் சொல்லிட்டாரு சகலமும் நல்லொழுக்கமும் கிரமமாயும் செய்யப்பட கடவுள். ඒකට දෙවියන් වහන්සේම කියලා තියෙනවා සියල්ල කරද්දී පිළිවෙලවටත් ඔබින ලෙස කරන්න කියලා. அப்ப என்ன நடந்தது? එහෙමනම් මොනවද සිද්ධ වුනේ? මොනවද එන සිද්ධ වෙලා තියෙන්නේ මෙතන? உபாகமம் ද්විතීය කතාව පොතේ 4:36 வாசிங்கம்மா. 4:36 කියවන්න. 4:36. ද්විතීය කතාව 4:36. என்னமாச்சு? அம்மா இதுல உபதேசிக்கும்படிக்கு இருக்குன்னு அதுல என்ன இருக்கு சிங்களத்துல? උගන්වන පිණිස කට්ටු கொடுக்கும்படி. කට්ටු கொடுக்கும்படி. கற்பிக்கும்படி. உனக்கு கற்பிக்கும்படி. ரெண்டும் தப்பு. වචන දෙකම ඒ කියන්නේ අරි වචනේ නෙමෙයි. உன்னை ஒழுங்குபடுத்தும்படி. ඇත්තට එනවනම් ඔබව ඇඩගස්වන පිණිස කියලා තමයි එතන එන්න ඕනේ. ඔබ ඇඩගස්වන පිණිස. உபாகம் 4:36 படிங்க. 4:36 කියවන්න. உன்னை ஒழுங்குபடுத்தும்படிக்கு. නුඹව ඇඩගස්වන පිණිස කියලා එතන ඔබ ලියා හිතා ගන්න. එතන ලියා ගන්න. அம்மா உன்னை அது படிச்சுட்டு படிங்க. எதுக்குமா? නුඹව ඇඩගස්වන පිණිස කුමකටද? மனிதன் எப்படிப்பட்டவன்? මනුෂ්‍ය කොයි ආකාර කෙනෙක්ද? ஒழுங்கீனம். அம்மா ඒ කියන්නේ පිළිවෙලකින් තොර වෙන්න කෙනෙක් තමයි මනුෂ්‍යයා කියන්නේ. மனிதன் ஒழுங்கீனம். ඒ කියන්නේ මනුෂ්‍යයා කියන්නේ ඔව් පිළිවෙලකින් තොරව කෙනෙක්. ஒழுங்குபடுத்தும்படிக்கு ඔව්ව ඇඩගස්වන පිණිස. படிங்கம்மா. එතම එහෙම කියවන්නේ මේ පදය. 4:36. அப்ப வானத்திலிருந்து எதற்கு சத்தத்தை கேட்க பண்ணுகிறார்? උන්වහන්සේ මොකටද මේ ආසියෙන්දලා උන්වහන්සේගේ අඬ අපිට ඇසෙන්න සලස්වන්නේ? வானத்திலிருந்து ஏன் பேசுகிறார்? ඇයි දෙවියන් වහන්සේ ආසියෙන්දලා අපිට කතා කරන්නේ? ஒழுங்குபடுத்தும்படிக்கு. அம்மா நல்லா. ඒ කියන්නේ අපව ඇඩගස්වන පිණිස. அவருடைய ஒரே நோக்கம் உங்களையும் என்னையும் ஒழுங்குபடுத்தும்படி. දෙවියන් වහන්සේගේ එකම අරමුණ තමයි ඔබයි මාවයි නියමාකාරව ඇඩගස්වන පිණිස.
சரியா? வேற எந்த நோக்கமும் වෙන கிடையாது. කිසිම අරමුණක් උන්වහන්සේට නැහැ. ஒழுங்குபடுத்தும்படி. ඒ කියන්නේ අපෝ ඇඩගස්වන පිණිස. மத்தேயு 7:21 வாசிங்க. මතෙව් අතේ 21 කියවන්න. මතෙව් 7 වෙනි පරිච්ඡේදය 21. மத்தேயு 7:21. ஆ ஆ அது இல்லைம்மா, அக்கிரம செய்கைக்காரரே, அந்த லைன் படிங்கம்மா. 22 பாருங்க. அக்கிரம செய்கைக்காரரே என்னை விட்டு அகன்று போங்கள். எத்தனைம்மா அது? அக்கிரம செய்கைக்காரரே 7:22. ஒரு வசனத்தை படிங்க. 23 படிங்கம்மா. මේක 23 ගන්න සින්නේ. அக்கிரம செய்கைக்கார அம்மா 23 කියනවා එවිට අධර්මිෂ්ඨකම් කරන්නේ නේ. அக்கிரமம் அப்படின்னா என்னன்னா ஆப்போசிட் கிரமம், ඒ அவ்வளவுதான். කියන්නේ අධර්මිෂ්ඨකම කියලා කියන්නේ ධර්මිෂ්ඨකමට அக்கிரமம்னா ஒழுங்கின்மை. එතන අධර්මිෂ්ඨකම කියන්නේ ඒකයි පිළිවෙලකට ஒழுங்கின்மை எனக்குள்ள இருந்ததுன்னா பாவம் இருக்குன்னு அர்த்தம். කියන්නේ පිළිවෙලකින් තොරව අපි ඉන්නවා කියනවනේ ඒකේ තේරුම මොකක්ද? අප තුල පාපය තියෙනවා කියන එක තමයි. ஒருத்தன் தூங்கிட்டு இருக்கும்போது எந்திரிச்சு போகும்போதே தெரிஞ்சிடும் அவன் எப்படிப்பட்டவன். බලන්න එක්කනේ නිදාගෙන ඉඳලා නැගිටලා යද්දිම තේරෙනවා එයා කොයි වගේ කෙනෙක්ද කියන එක. இயேசு கிறிஸ்துடைய கல்லறை திறக்கப்பட்ட பொழுது சீலை எப்படி இருந்தது? යේසුස් වහන්සේගේ සෝන ඇරුණ වෙලාවේ අර ඒ දහවැල්ල උන්වහන්සේගේ දහවැල් ඇඳුම් කොහමද තිබුණේ? அதை மடிக்காம நல்லா கவனிங்க. அதை ஃபோல்ட் பண்ணி பத்திரமா அது ஒரு இடத்துல வைக்கப்பட்டிருக்கு. ඒක ලස්සනට නවලා එක ස්ථානයක ස්ථානේ තබා තිබුණා. අතුරා තබා තිබුණා. தேவன் எப்பொழுதும் ஒழுங்குள்ளவர். දෙවියන් වහන්සේ නිතරම පිළිවෙලකට ඇති දෙවියන් அவர் වහන්සේ. எதை செய்தாலும் நேர்த்தியாய் ඒ செய்கிறார். කියන්නේ දෙවියන් වහන්සේ මොනවා කළත් ඔබින ලෙස කරන දෙවියන් වහන්සේ. அதுக்கு தான் இந்த வசனம் எல்லாம் பார்த்தோம். අනේ ඒකට තමයි මේ වචන ඔක්කොම අපි බැලුවේ. அப்ப දෙවියන් ஆதியிலே தேவன் வானத்தையும் பூமியையும் சிருஷ்டித்தார். එහෙමනම් පටන් ගැනීමේ දෙවියන් වහන්සේ ආසත් පොළොවත් නැවුවා නම් அப்ப இங்க ஒழுங்கின்மையும் வெறுமையும் எப்படி வந்தது? එහෙනම් මෙතන පාළුවක් කොහමද එන්නේ? ඉස්කමක් කොහමද එන්නේ? அப்ப பூமியை சிருஷ்டித்தது, வானத்தையும் பூமியையும் சிருஷ்டித்தது தேவன் இல்லையா? එහෙම නැත්නම් එහෙමනම් ආසත් පොළොවත් නැවුවේ දෙවියන් වහන්සේ නෙමෙයිද? அப்ப தேவன் ஒழுங்காக தான் ඒ சிருஷ்டித்தார். කියන්නේ දෙවියන් වහන්සේ අරියාකාරව තමයි මේ පොළොව මවලා තියෙන්නේ. அப்ப என்ன நடந்தது? නමුත් එතන මොකද්ද සිද්ධ වුනේ? இங்க ஒழுங்கின்மையும் வெறுமையுமா ஆனது என்ன காரணம்? මෙතන පාළුව ඉස්ව එන්න හේතුව මොකද්ද? இதுக்கு பேர் தான் என்ன சொல்லுவாங்கன்னா கேப் தியரி. අන්න මෙතන තමයි කියන්නේ කියන්නේ මධ්‍යස්ථ නැත්නම් අතරමැදිනේ අපි බැලුවා. අතරමැදි දේව ධර්මය. ඒ කියන්නේ මේ වචන දෙකට අතරමැදිව තිබෙන දේව ධර්මය. பல உயிரினங்கள் என்னதுமா? ඩයිනෝසරස්. டைனோசர்ஸ். சரியா? இப்போ நம்ம பார்க்க முடியாத பல உயிரினங்கள். ඔබ දන්නවද අපි ඇස් වලට නොදැකුණා වූ ඩයිනෝසරස් වගේ සතුන් இந்த இந்த கேப் தியரியில தான் இருந்தது. අන්න මේ කාලේ තමයි මේ පොළවේ සිටියේ. මේ කාලේ. நல்லா புரிஞ்சுக்கணும். හොඳට මතක තියාගන්න එක. அப்ப ஆட்கள் இல்லையா? එතකොට මිනිස්සු නැද්ද ඒ කාලේ? அது ஒரு டவுட் வருதுல்லம்மா. අපිට සැකයක් එනවනේ මේ සත්තු මේ ලෝකේ හිටියානම් එහෙනම් මිනිස්සු හිටියේ නැද්ද ඒ කාලේ? ஆட்கள் இருந்தாங்களா இல்லையா? මිනිස්සු හිටියද නැද්ද? අපිට ඒ වගේ සැකයක් පහළ වෙනවා. ஆட்கள் இருந்தாங்களா இல்லையா? මිනිස්සු ඒ කාලේ සිටියද නැද්ද කියන්න බලන්න. நம்ம முதல் மனிதன் யாரை சொல்றோம்? අපි කවුද පළවෙනි මනුස්සයා කියලා කියන්නේ කවද? ஆதாம் ஏவாள். ආදම්ව තමයි කියන්නේ. ආදම් සහ ඒව. அம்மா என்னது? මේක තමයි පොළව. சரியா? පොළව. நல்லா கவனிச்சுக்கணும். පොළව. ஏசாயா 14 යෙසායා 14 12. அம்மா இது கொஞ்சம் புரியுறது கொஞ்சம் சிரமமா இருக்கும். මේක පොඩ්ඩක් புரியலன்னா கேளுங்க. මේක පොඩ්ඩක් තේරුම් ගන්නට අමාරු දෙයක්. නමුත් ඔබ තේරුම් ගත්තා නම් වටිනවා. படிங்க. කියවන්නේ කොටස. දහ 14 යෙසායා 14 හරි ඒක තමයි වචනේ. 14 12 என்னமா இருக்கு? படிங்கம்மா. தமிழ்ல வாசிங்க. தமிழ்ல வாசிங்க. ஆமா இவன் எங்க இருந்து விழுந்தான்? දැන් මෙයා කොහෙන්ද ඉඳලා වැටුනේ මේ දීප්තිමත් පාන් තාරුකාව? ඔයා කොහෙන්ද ඉඳලාද එයා වැටුනේ? ස්වර්ගය කියන්නේ මෙතන ආසා මතකද? வானத்தில்
வானத்திலிருந்து விழுந்தாயே. මෙතන මේ ස්වර්ගය කියලා සිංහල බයිබලයේ තියෙන ආසා, ඒ කියන්නේ ආසේ සිට ඔහු බිමට වැටි. அப்ப வானத்திலிருந்து விழுந்தா எங்க விழணும் நேரா? එයා ආසේ ඉඳලා වැටුණා එයා කොහෙද වැටෙන්න ඕනේ? பூமியில தான் விழணும். පොළොවට තමයි වැටෙන්න ඕනේ. වෙන அப்ப කොහෙ நல்லா වැටෙන්න? புரிஞ்சுக்கணும். හොඳට எங்க விழணும்? හොඳට මතක තියාගන්න. வானத்திலிருந்து விழுந்தா நேரா பூமிக்கு தானே வரணும். ඒ කියන්නේ දැන් ඉහළ ආසේ ඉඳලා වැටුණා නම් එයා වැටෙන්න ඕනේ කෙලින්ම පොළොවට. சரியா? හරිනේ? හරිනේ? හොඳ. படிங்க. දැන් කියවන්න. ஆ. நீ தரையிலே விழ வெட்டப்பட்டாயே. බන්නේ அப்ப நல்லா වචනේ கவனிங்க. සිංහලෙන් அப்ப කියනවා நீ எங்க வந்துட்ட? නුඹේ පොළවේ பூமியில වැටුණු வந்துட்ட. ඇටි. அம்மா, எங்க வந்துட்ட? பூமியில வந்துட்ட. பூமியில எங்க வந்துட்ட? இந்த பொலவே- தரையிலே விழ வெட்டப்பட்டாயே. ஆ. நான் வானத்துக்கு ஏறுவேன். அம்மா, அவன் ஏன் விழப்பட்டான் அப்படின்னா இவனுடைய பெருமை. දැන් මල්ලි මෙයා யாருடைய பெருமை? இந்த தேவத்துவனுடைய பெருமை. சரியாமா? අර්ධ මෙතන සිංහල බයිබලයේ කියනවා ඔව් බිමට එලා දැමුණු ඇටි. බිම කියන්නේ පොළව. එතකොට මෙයා මේ මොකද කරේ? මෙයා උඩඟුකම. දේවදූතයන්ගෙන් අර්ධ දේවදූතයා වූ මෙහාට උඩඟුකමක් ඇති වුණා. ඒ නිසා මෙයා වැටුණා. ஆ, படிங்கம்மா. කියවන්න. ஆ. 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 அப்ப என்ன வந்துருச்சு? එයාට මොකක්ද ආවේ? එයා කිව්වා මම ස්වර්ග වලට වඩා උසස් වන්නේ பெருமை නෙමෙයි. வந்துருச்சு. அம்மா நல்லா கவனிங்க. ඔහුට උඩඟුකමක් ආවා. தூதனுக்கு என்ன வந்துருச்சு? මේ දූතයාට මොනවද ආවේ? උඩඟුකමක්. பெருமை வந்து விட்டது. එයාට උඩඟුකමක් ආවා. பெருமை வந்ததுனால එයාට උඩඟුකමක් ආව නිසා அவர் எங்க தள்ளுறாரு? එයාව කොහෙටද වැටුණේ? கீழே தள்ளுறாரு. ඒ කියන්නේ පහලට එළනු ලැබුවා. පහලට. එයාව පහලට එළනු ලැබුවා. என்னம்மா தள்ளுறாரு? දැන් දෙවියන් වහන්සේ එතන මොනවද කියන්නේ? යෙසාය 14:12. எங்கம்மா? කොහෙටද එයාව එළනු ලැබුවේ? බිමට නැත්නම් පහලට පොළවට. என்னமாச்சு? දැන් මොකද උනේ පොළවට? එයා වැටුණත් එක්කම පොළවට මොකද උනේ? ஆ? ஆனா அந்த என்னமாச்சு இப்போ பூமி? பாஸ்டர் இது சிங்கள மக்களுக்கு ரொம்ப பெரிய கஷ்டம். இந்த வசனம் எப்படி தெரியுமா சிங்களத்தில் இருக்கு? ஆ. வெறுமையும் பாலுவ தனிமையுமா இருந்துச்சு. ஓ, வெறுமையும் தனிமையும். அவ்வளவுதான் இருக்கு. இந்த ஒழுங்கின்மைன்ற வார்த்தை ஒழுங்கின்மையே கிடையாது. சிங்களத்தில் இல்ல. அதனால தான் மொழிபெயர்ப்பு செய்து கொண்டிருக்கா. ඒක ඕනෙමයි නැත්නම් අපිට ඒක තේරුම් ගන්න බෑ. முதல்ல පාළුව ඉස්වදිමුණා. ඉතින් පාළුවෙන එක වරදක් නෑනේ. සම්ම සිංහල දෙබලෙන් තියෙනවා පිළිවෙලෙන් ඒ කියන්නේ ඔළුඟින් මේ පිළිවෙලකින් තොරව තිබුණා කියලා. அம்மா இப்போ பூமி என்ன ஆயிடுச்சு? දැන් පොළව මොකද උනේ දැන්? පොළව. මේ පාළුව කියන වචනේ ඒක තමයි අර්ථය එතන. ஆஹா. ஒழுங்கின்மை ஆயிடுச்சு. ඒ කියන්නේ நல்லா கவனிங்க. පොළව ඇවිල්ලා දැන් තිබුණ අර ඇඩයට නියමාකාර ඇඩයෙන් තොර වුණා. කියන්නේ මෙච්චර ලස්සනට ඇඩයකින් තිබුණා මේ පොළව. ஒழுங்கின்மையா மாறிடுச்சு. ඒක මොකද වුනේ? ඒක ඇඩයකින් තොරව පිළිවෙලෙන් තොරව පොළව තිබෙන්න පටන් ගත්තා. இப்போ விழுந்தவன் என்ன தெரியுமா பண்ணா? ද වැටුණ එක්කෙනා නිකන් හිටියේ නෑ. මොනවා කරු කියලා දන්නවද? වැටුණ එක නිකන් හිටියේ නෑ. மேல எங்க இருந்து விழுந்தான்? මේ වැටුණ එක්කෙනා උඩ කොහෙන්දද වැටුනේ? එයා எல்லா இடத்தையும் அவன் எடுத்துக்கிட்டான். දෙයා මොකද වෙන්නේ? වැටුණට පස්සේ මොකද වෙන්නේ? පාතාලය இப்போ மேல නරකාදිය இடம் இல்ல. එයාට දැන් ඉහළ ඉඩක් නෑ. நல்லா கவனிங்க. மேல இடம் கிடையாது அவனுக்கு. දැන් එයාට ආස ඉඩක් නෑ. கீழே விழுந்த உடனே එයා බිමට වැටුණු ගමන්ම கீழே உள்ள இடத்தெல்லாம் எடுத்துக்கிட்டான். එයා මොකද කරේ? බිම තියෙන එක එක ස්ථානේ අරගත්තා. சரியாம்மா? හරිද? சரி, மூணாவது வசனம் என்ன போட்டிருக்கு? දැන් තුන්වෙනි පදයේ තියෙන ஆதியாகமம் උත්පත්ති පොතේ තුන්වෙනි පදය 3. 1:3. ඒ ටික අද பாதாளம், நரகம். ඒ කියන්නේ පාතාලය, නරකාදිය, පාරාදීසය. நான் இது சொல்றேன். මේක පස්සේ කියන්නේ පාරාදීසය. நான் இப்போதைக்கு சும்மா உங்களுக்கு අර ඒදීසේම කියලා බයිබලයේ තියෙන අන්න ඒ වගේ තැන් එයා අල්ලගත්තා. පස්සේ එක මම කියන්න மூணாவது දැන්. என்னம்மா? ஆ. அடுத்தது? ஆ. வேற? ஆஹா. அம்மா, தேவ ஆவியானவர் ஜலத்தின் மேல். அது பிறகா இருக்கு. தேவ ஆவியானவர் எத்தனைம்மா? 2வது வசனம் தானம்மா? அதுக்கு தான் நான் என்னடா அது அடுத்தது இல்லை வெளிச்சம்.
நான் 3ன்னு சொல்லிட்டேன். நான் மன்னிக்கிறேன். அம்மா நல்லா கவனிங்க. දෙවෙනි පදේ බලන්න. ரெண்டாவது படிங்க. දෙවියන් වහන්සේගේ ආත්මය பூமியானது விழுங்கின்மையும் வெறுமையுமாய் இருந்தது. පොළොවනයි පහළුව ඉස්ව තිබුණේය. தேவ ஆவியானவர் දෙවියන් වහන්සේගේ ආත්මය எதில் மேல் அசைவாடி கொண்டிருந்தார்? කොහෙද සැරිසරමින් සිටියේ? ජල මතුයයි. இப்ப ජල இது මතුයයි. இல்லைம்மா? எல்லாத்தையும் மாத்தனான்ல. දැන් බලන්න මෙයා වැටුණට පස්සේ මේ පිළිවෙල නැති වුණා පොළවේ. சமுத்திரம் என்ன ஆகும்? එතන මූද මොකද උනේ? මේ මුණා මොකද වෙන්නේ? මූද මොකද උනේ? நிலப்பரப்புல எது அதிகம், சமுத்திரமா? දැන් බලන්න දැන් පොළොවේ වැඩි ප්‍රමාණයක් තියෙන්නේ මොකද්ද? සමුද්‍රය. මූද. இப்ப எல்லாத்தையும் ஒழுங்கின்மையா மாத்ததுனால ඒ කියන්නේ මෙයා මොකද කරුවේ? යක්ෂයෝ මේ වැටුණ නිසා මේ පොළවේ පිළිවෙලක් නැතිව මොකද උනේ? සමුද්‍රය ඔක්කොම ඇවිල්ලා මේක වෙනස් වුණ නිසා. පොළව දැන් මොනවද උනේ? பூமி என்னாச்சு? පොළව දැන් මොකද උනේ? என்னம்மா? දැන් ஆஹா, அட ஜலத்தால சூழப்பட்டாச்சு. දැන් පොළව මොකද උනේ? වතුරෙන් එම පිරුණා. அம்மா நல்லா கவனிங்க. හොඳට බලන්න මේක තමයි සිද්ධ උනේ. புரியலன்னா திரும்ப கேளுங்க, நான் சொல்றேன். නැවත මම කියන දේ ඔබට පැහැදිලි නැත්නම් නැවත අහන්න මම නැවත කියලා දෙන්න. அவன் விழுந்த உடனே දැන් යක්ෂයෝ වැටුණ ගමම්ම ஒழுங்கா இருந்த பூமி ඒ කියන්නේ පිළිවෙලකට තිබුණ ලෝකය ஒழுங்கின்மையா மாறி போயிடுச்சு. ඒක පිළිවෙලකින් තොරව තිබෙන්න පටන් ගත්තා. ඒ කියන්නේ ඇඩ ගැහෙ. பள்ளம் நம்ம நினைக்கிற மாதிரி பள்ளம்லாம் அப்படிலாம் கிடையாது. අපි සිතනා කරන මේ කඳු පල්ලම් එහෙම තිබුණේ නැහැ. ஒரு எரிக்கல் விழுந்தா எவ்வளவு பெரிய பள்ளம் ஏற்படுது? සාමාන්‍යයෙන් වань ගිනි කන්දක් වැටුණා නම් නැත්නම් ගිනි ගලක් වැටුණා නම් කොයි වගේ පාතාලයක් ඇදෙනවද? தேவதூதனுடைய வல்லமை வேற. දේවදූතයාගේ බලය ඊට වඩා ලොකු බලයක් උට තියෙන්නේ. அவன் மட்டும் விழல, ඒ දේවදූතයා එක්කෙනෙක් වැටුන්නේ නැහැ. அவன் கூட ஒரு கூட்டத்தோடு விழுந்தான். එයත් එක්ක ලොකු සේනාවක් මේ පොළොවට වැටුණා. ஒருத்தன் விழலமா, එක්කෙනෙක් වැටුන්නේ නැහැ. அவனோட சேர்ந்து ஒரு கூட்டம் விழுது. එයත් එක්ක විශාල දේවදූත සේනාවක් වැටුණා. அதனால ඒ සේනාව පොළවට වැටුණ නිසා பூமியோட ஷேப் மாறி පොළවේ තිබුණ අර මොකද ඒක රූපාකාරය වෙනස් වෙලා ෂේප් එක. எது சூழப்பட்டது இப்போ? දැන් මොකද උනේ? පොළව මොකද උනේ? වතුරෙන් எதுமா? ஜலத்தால் சூழப்பட்டது. වතුරෙන් පිරුණා පොළව දැන්. இப்ப தேவ ஆவியானவர் எது மேல அசைவாடுறாரு? දැන් දෙවියන් වහන්සේගේ ආත්ම වාසය කොහෙද සැරිසරන්නේ? ජලයේ. ජල මතුවේ. ජල මතුවේ. ජලයේ නෙමෙයි ජල මතුවේ. ஏன் இதுல அசைவாடிட்டு இருக்காரு? ඇයි දැන් උන්වහන්සේ ජල මතුවේ වාසය කරන්නේ? ඇයි? வானத்துல இருந்து விழுந்தவன் எல்லாத்தையும் முடிச்சிட்டு தான் விழறான். ඒ කියන්නේ ආසේ ඉඳලා වැටුණ එක ඔක්කොම ඉවර කරලා තමයි වැටෙන්නේ. வானத்துல இருந்து விழுந்தவன் சூரியன் சந்திரன் எல்லாத்தையும் முடிச்சிட்டு தான் இங்க விழறான். එයා ආසේ ඉඳලා වැටෙනකොට ඉර හඳ සාරක ඔක්කොම විනාශ කරගෙන තමයි එයා පොළවට වැටෙන්නේ. எல்லாத்தையும் ஒழுங்கின்மையா மாற்றினதுனால වැටෙන විතරක් නෙවෙයි පොළව සනිකර පිළිවෙලකින් තොරව ඌ පත් කරපු නිසා ஜலம் சூழப்பட்டது. වතුරෙන් මේ පොළව පිරුණා. தேவாவி ஜலத்தின் மேல் அசைவாடி. දෙවියන් වහන්සේගේ ආත්මන වාසයේ ජලය මැද්දේ ඇසිරෙමින් இப்ப සිටියා. அடுத்த වசனம் என்ன? ඊළඟ පදය මොකක්ද? அம்மா கொஞ்சம் நிதானமா புரியலன்னா கேளுங்க. ඔබේ ඔයගොල්ලන්ට පැහැදිලි නැත්නම් අනිවාර්යයෙන්ම මේක අහන්න අහලා දැනගෙන මේක ඔබ ඉගෙන ගන්න. படிங்க அடுத்த ඊළඟ வசனம். පදේ කියවන්න ඊළඟ පදය. அடுத்த வசனமா? என்னம்மா? බයිබල් කියවන අය පොඩ්ඩක් සද්දෙන් තමයි කියවන්නකෝ. ஓகே ඇති. அம்மா என்னதுமா? தமிழ்ல சொன்ன தேவன் வெளிச்சம் உண்டாக கடவுது என்றார். දෙවියන් වහන්සේ එළිය වේවයි කීසේක. இப்ப எல்லாருக்கும் எதுக்கு முதல்ல வெளிச்சத்தை உண்டாக்க சொன்னாரு? ඇයි දෙවියන් වහන්සේ ඉස්සලම ආලෝකය මැව්වේ? சூரியன் இல்ல, சந்திரன் இல்ல, ඉර නෑ සඳක් නෑ. அதெல்லாம் அப்புறம் தானே படைக்கிறாரு. ඊට පස්සේනේ දෙවියන් වහන්සේ ඉර සඳ ඔක්කොම මවන්නේ. எதுக்கு வெளிச்சம் உண்டாக ඇයි கடவுது? දෙවියන් වහන්සේ මෙතන ආලෝකය වේවයි කියලා කිව්වේ? இது ஒரு கேள்வியா? මේක ප්‍රශ්නයක්ද? இது ஒரு கேள்வி வெச்சுக்கங்க. හිතා ගන්නකෝ හරි මේකත් ප්‍රශ්නයක් කියලා. ඇයි දෙවියන් වහන්සේ මේවා මවන්නේ නැති ඉස්සලම එළිය වේවා பூமி කිව්වේ? இருந்தது இல்ல? පොළව තිබුණානේ. பூமி இருந்ததா இல்லையா? මේ පොළවක් තිබුණා නේද? பிசாசு விழுந்தான்னு பார்த்தோமா දැන් இல்லையா? යක්ෂයා පොළොවට වැටුණා කියන එකත් අපි බැලුවා. எல்லாத்தையும் வெறுமையாக்குனானா? ඇවිල්ලා පොළව පිළිවෙලකින් තොරව කෙරුවා. அப்ப இந்த பூமியில யார் இருந்தா? එහෙනම් මේ පොළවේ කවුද සිටියේ? ஆ? නෑ නෑ. நல்லா கவனிச்சுக்கணும். කවුද මේ පොළවේ සිටියේ இந்த එතකොට? பூமியில யார் இருந்தா? එතකොට මේ පොළවේ කවුද සිටියේ? என்னம்மா? சும்மாவா படைச்சாரு? ஆ? தேவனுடைய ஆவி இருந்தது நிஜம். ஜலம் சூழப்பட்ட பிறகுதான் எது மேல அசைவாடுறாரு? அந்த ஜலத்தின் மேல் அசைவாடுறாரு. அம்மா நல்லா கவனிங்க. ජලය පිරුණාට පස්සේ තමයි දෙවියන් වහන්සේගේ ආත්මය ජල මැදේ සැරිසරන්නේ. விடுவதற்கு முன்பாக யார் இருந்தா? වැටෙන්නේ ඉස්සල්ලා මේ පොළවේ කවුද සිටියේ? யார் இருந்தா? திவன் வான்சேவா. දෙවියන් වහන්සේ සිටියද? அது அம்மா அவர்தான் மேல இருக்காரு. උන්වහන්සේ ස්වර්ගස්ථාන වල ඉන්නවනේ. උන්වහන්සේ ස්වර්ගස්ථානවල ඉන්නවා. என்னம்மா? ஆழத்தின் மேல்
அதெல்லாம் கதை முடிஞ்ச பிறகு அவன் விழுந்த பிறகு මේ ඔක්කොම යක්ෂයා වැටුණාට පස්සේ මේක කියන්නේ මේ යක්ෂයා වැටෙන්න කලින්. கொஞ்சம் நல்லா புரிஞ்சுக்கிங்க. முதல்ல බලන්න මේක. பிசாசு விழுவதற்கு முன்பாக பூமியில என்ன இருந்ததுன்னு கேட்டேன். දැන් මම ඔයගලගෙන් ආන්නේ මේකයි ප්‍රශ්නය. යක්ෂයා වැටුණාට පස්සේ තමයි ඒවා වෙන්නේ. යක්ෂයා වැටෙන්න කලින් මේ පොළවේ මොනවද තිබුණේ? மரம் செடிகள் இருந்துச்சுன்னு சொல்லுங்க. மரம் செடி வேற වෙන මොනවද? மரம் ගස් செடி ගස් කොළ ඒ කියන්නේ කොඩි. ගස් වැල් அப்புறம் மலை කඳු டைனோசர் அப்புறம் ඩයිනෝසරස් සතුන් அப்புறம் இல்லை உண்மைதான் வேற වෙන මොනවද තිබුණේ පොළවේ? இப்ப கிடையாது. இப்போ உள்ள இது சீரமைக்கப்பட்ட பூமி. මේ දැන් ඇවිල්ලා දැන් ප්‍රතිසංස්කරණය කරන ලද මේ පොළොවක් දැන් තියෙන්නේ. මීට කලින් තිබුණ එක මේක ආන්නේ. வேறம்மா என்னம்மா නෑ නෑ ඒ කියන්නේ මවන්න කලින් ඒ කියන්නේ යක්ෂයෝ වැටෙන්න කලින් ඉස්ව පාළුව තිබුණේ යක්ෂයෝ වැටුණාට පස්සේ. එලා අවුසෝ වෙරුමේම ඔලුංගින්මේම இருந்தது. ඒක නෙමෙයි ඊට කලින් කොහමද දින එකයි ප්‍රශ්නේ. ඊට කලින් இப்ப நான் இவ்வளவு நேரம் என்ன சொன்னேன்? பூமியானது ஒழுங்கின்மையும் வெறுமையுமாய் இருந்தது. දැන් මෙතන තමයි එන්නේ පොළොවනයි පාළුව ඉස්ව තිබුණා කියන එක. ஆதியிலே தேவன் வானத்தையும் பூமியும் சிருஷ்டித்தார். පටන් ගැනීමේ දෙවියන් වහන්සේ ආසත් පොළොවත් මැව්වා. அந்த சிருஷ்டிப்பு ஒழுங்கின்மையுமா இருக்குமான்னு தான் என்னுடைய கேள்வி. ඉතලා බලන්න දෙවියන් වහන්සේ මවපු මැවිල්ල පාළුව ඇඩයක් නැමැතිව තියෙනවා නම් මොකක්ද ඒකේ තේරුම? දෙවියන් වහන්සේ මවපු එක ඇඩයක් නැති වෙනවද? அதற்கு தான் நான் சொன்னேன் தேவன் ஒழுங்கின்மை இல்லாதவர் அல்ல, நாம் தான் ஒழுங்கின்மை உள்ளவர். ඒක තමයි ඔයගොල්ලෝ බයිබල් වචන දීලා කිව්වේ දෙවියන් වහන්සේ පිළිවෙලක් නැති දෙවියන් වහන්සේ නෙමෙයි. අපි තමයි පිළිවෙලක් නැති අය. නමුත් දෙවියන් වහන්සේ පිළිවෙලේ දෙවියන් වහන්සේ ඔබින දෙවියන් වහන්සේ. அவர் எதை செய்தாலும் நேர்த்தியா செய்வார். එහෙමනම් උන්වහන්සේ මොනවා කළත් ඔබින ලෙස කරනවා, අරියාකාරව කරනවා. ஒருத்தன் பாயில படுக்கையில இருக்க உன் படுக்கையை எடுத்துக்கொண்டு நடனாரு. එක්කෙනෙක් බලන්න ඔබ දන්නවද? නිදාගෙන හිටියා. ඔහුට ඇවිදින්න බැරුව හිටියා. ඔහුට කිව්වා නැගිට නුඹගේ යහන රැගෙන ඵලයන්න කියලා යේසුස් වහන්සේ කිව්වා. பல நேரங்கள பாருங்களேன் நாமளும் எப்படி இருப்போம், இந்த ஆடு மாடி மாதிரியே இருப்போம். பாத்திருக்கீங்களா? දැන් ඔබ දැකලා බෝ වෙලාවට බලන්න අපිත් නිකන් එළු බැටළුව වගේ තමයි අපේ ජීවිතය. பாத்திருக்கீங்களா? දැකලා තියෙනවද? அந்த உட்கார்ந்த சேரை கூட எடுத்து வைக்க අපි மாட்டோம். ගොඩකට පුරුද්දක් නෑ අපිට අපි වාඩි වෙච්ච චෙයාර් එකවත් අරිතන අරන් තියලා நம்மள පුරුද්දක් නෑ. பெரிய விபச்சாரம் எல்லாம் பண்ணாதான் பாவம்லாம் கிடையாது. අපි මේ ලොකු ලොකු වෛශ්‍යාකම් කරුවා තමයි පාපය කියලා නෑ. போய் சொன்னவங்க பெரிய பாவி, விபச்சாரம் பண்ணவங்க அந்த அந்த கேட்டகரியே ඒ கிடையாது. කියන්නේ මෙයා ලොකු පාපය පොඩි පාපය කියන එතන මේ බෙදීමක් එතන නෑ එතන. நாம ஒரு காரியத்தை செய்வதற்கு நான் ஒழுங்கின்மையாவே செஞ்சாலே எனக்குள்ள பிசாசுடைய தன்மை இருக்குன்னு அர்த்தம். බලන්න අපි යමක් කරද්දී ඒක ක්‍රමයක් නැතුව ඔබින ලෙස අපි කරන්නේ නැතුව හිටියා නම් එතනම පේනවා යක්ෂගේ ගුණාංග අප තුළ තියෙනවා කියන එක. ஏன் அந்த தன்மை வந்ததுன்னு சொல்றேன். ඇයි ඒ தත්ත්වය අපිට ආවේ කියන එකත් මම කියන්නම්. இப்போ என்னுடைய கேள்வி, දැන් මගේ ප්‍රශ්නේ මේකයි. இங்க எல்லாமே இருந்தது, දැන් මෙතන දෙවියන් වහන්සේ මවපු පළමු ලෝකයේ තුල ඔක්කොම තිබුණා. இங்க வேற யார் இருந்தான்னு கேட்டேன். වෙන කවුද මෙතන හිටියේ කියන එකයි මම ඔයගලන්ගේ ආන ප්‍රශ්නේ. දෙවියන් වහන්සේ මැව් ලෝකේ. மத்தியா එතන ආදම් නැහැ. ஆதாம் ஏவாள் இல்லையம்மா? එතන ආදම් නැහැ. ඒක அம்மா තමයි. நல்லா கவனிச்சுக்கங்க. தோதன நான் முதல் 3 வசனத்திலே இருக்கிறேன். 3 வசனத்திலே நிறைய விஷயம் දැන් இருக்கு. මේ පළවෙනි බයිබල් පද තුල තමයි ඉන්නේ තුනේ. ඒ බයිබල් පද තුන තුල තමයි මේ ඔක්කොම நீங்க තියෙන්නේ. 1:26 27க்கு போறீங்க. දැන් ඔබ 1:27ට ගිහලා ආදම්වත් ගෙනලා එතන. තාම ආදම් ආවේ නැහැ. 3 வசனத்திலே நிறைய விஷயங்கள் இருக்கு. මේ වචන තුන තුල තම ගොඩාක් දේවල් තිබෙනවා. நான் ஒண்ணு சொல்றேன். එකක් කියන්නම්. பைபிளை ஒழுங்கா ஆதியாகமம் 1 2 3 தெளிவா படிச்சா அறிவு வந்துரும். sorry. ஆதியாகமம் 1 2 3 இது ஒழுங்கா படிச்சு புரிஞ்சுக்கிட்டாலே சுவிசேஷம் அவனுக்குள்ள வந்துடும். උත්පත්ති පොතේ 1 2 3 මේක හරියට කියවලා අපි තේරුම් ගත්තා නම් නිකම්ම සුභාරංචි අපතුලට එනවා. சங்கீதம் 119 படிச்சா அவன் ஒழுங்கா வந்துருவான். අපි දන්නවා ගීතාවල 119 කෙනෙක් කියවලා හරියට ඉගෙන ගත්තා නම් එයාගේ ජීවිතේ නිකම්ම ඇඩ ගැහෙනවා. மத்தேயு 5 6 7 ஒழுங்கா படிச்சா அதை ஃபாலோ பண்ணா அவன் மேல போயிடுவான். මත්තෙව් 5 6 හරියට එක්කෙනෙක් කියවලා ඒක අනුගමනය කරනවා මෙයා ස්වර්ගස්ත වලටම යනවා. வீட்ல போய் படிச்சு ඔබ பாருங்க. ගෙදර ගිහලා මේ බයිබල් කොටස් කියවලා බලන්න. புரியுதா? ஆதியாகமம் 1 2 3 උත්පත්ති 1 2 3 சங்கீதம் 119 ගීතාවලිය 119 அதுக்கப்புறம் ඊට පස්සේ மத்தேயு 5 6 7 මතෙව් 5 6 7 இது மூணையும் நான் சொன்ன இந்த மூணையும் படிச்சு பாருங்களேன் உங்களுக்கு புரியும். ඔබ මේ කොටස් තුනම ඔබ කියවලා බලන්න ඔබට හොඳට මේවා තේරෙයි. 5 6 7 படிச்சு அதை ஃபாலோ பண்ணாலே எங்க போறான்? මතෙව් 5 6 7 මේක කියවලා ඔබ අනුගමනය කරොත් කොහේ යන්න පුළුවන්ද? பரலோகத்துக்கு போயிடலாம். ස්වර්ග රාජ්‍යෙටම යන්න පුළුවන්. உண்மைதான். ඒක තමයි ඇත්ත කතාව. ஆனா அதுல தான் பிரச்சனை. නමුත් එතන තමයි අපිට ප්‍රශ්න சரி තියෙන්නේ. வேண்டாம். අපි ඒක අතරින්න.
இங்க வேற என்ன இருந்தது? දැන් මේ දෙවියන් වහන්සේ පළමු මැව්වව මේ ලෝකයේ තුල තව මොනවද තිබුණේ? அம்மா எரேமியா ඒ 4ஆம் அதிகாரம் දනුනේ එතනට ආවේ නැහැ. දැන් ඒකට තමයි බයිබල් පදයක් දෙන්නේ බලන්න ඒකේ තියෙයි යෙරේමියා 4:23. යෙරේමියා 4:23 කියවන්න. எரேமியா යෙරේමියා 4:23 4:23 24 படிங்கம்மா. කියවන්න. பூமியை பார்த்தேன். அம்மா මේ මම සිංහලෙත් කියවන්න ඔබලා ආගන්න. பார்க்கறாரு. எரேமியா தீர்க்கதரிசி பார்க்கறாரு. எதை දැන් යෙරේමියා දකින මම පොළව දෙස බැලූ විට பூமியை பார்த்தேன். මම පොළව දෙස බැලූ විට ඒක පාළුව ඉස්ව තිබෙන බවත් ஆ ආස දෙස බැලූ විට ஆ එයි එළිය නැති බවත් දුටිමි. பூமியை பார்க்கறாரு, ஒழுங்கின்மையா இருக்கு. ඊළඟ පොළව බලනවා வானத்தை பார்க்கறாரு, ஒளி இல்லாம இருக்கு. පොළව බලනවා පාළුව ඉස්ව තිබුණා ආස දෙස බලනවා එතන ආලෝකයේ එළිය තිබුණේ නැහැ. ஆ ஆ ஆ පර්වත දෙස බැලුවා ඒවා සෙලවෙන බව දැටුමි. அடுத்ததுமா ஆ ஆ සියලු එල් වැනෙන බවත් දුටුමි. ஆ ஆ அம்மா நல்லா கவனிங்க. මම බැලුව විට මිනිස්සෙක් නැති බැවින් නැති බවත් කියවන්න 24 25 ඔක්කොම නැවත මම බැලුව විට மனிதன் இல்லைங்கிறாரு. මිනිස්සෙක් නැති බවත්. இதுல என்ன இல்லைன்ட்டாரு? දැන් මේ පළමු ලෝකයේ තුල මිනිස්සු සිටියේ නැහැ. ஏன் மனுஷன் இல்ல? ඇයි එතන මිනිස්සෙක් නැත්තේ? இங்க எல்லாமே இருக்குமா, ஆனா என்ன இல்ல? දැන් මේ පළමු ලෝකයේ තුල හරිද වැටෙන්න පළමු இங்க உள்ள மனுஷன் எங்க போனா? මේ වැටීමට පළමුව සිටියේ මිනිස්සයා. නැත්නම් එතන දෙවියන් වහන්සේ දකින්නට මෙතන මිනිස්සෙක් නැහැ. ඒ මිනිස්සයා කෝ වෙනවා? ஆ? தேவனுடைய சிந்தை தலை சுத்துதா? இல்ல அவருடைய சிந்தையில் இருந்தான். ஆ? அவருடைய சிந்தையில அம்மா எரேமியா 23 24 படிச்சீங்களா? දැන් 23 24 ඔබ කියවද? படிச்சீங்களா இல்லையா? 23 24 කියවද? மனுஷன் இல்லை. එතන මිනිස්සෙක් නැහැ. எரேமியா 4 23 24 தானமா? එරේමියා 4 23 24 දැන් කියවිය. இப்போ நீதிமொழிகள் 8ஆம் அதிகாரம் 22ல இருந்து படிங்க. ඉතෝපදේශ 8 22 ඉඳලා දැන් කියවන්න. 22 நிறைய பேர் படிச்சிருப்பீங்க அத. දැන් දැනටමත් ඔබ බයිබලයේ එක කියවලා ඇති ඉතෝපදේශ 8 22. ஆனா அதை யோசிச்சு பார்த்துக்க மாட்டீங்க. படிங்க. වචනේ කියවලා ඇති නමුත් ඔබ ඒක තේරුම් අරගෙන නැතුව ඇති. அம்மா படிங்க, தமிழ்ல படிங்க வாங்கம்மா. ஆ அம்மா நல்லா வாங்க. கர்த்தர் தமது கிரியைகளுக்கு முன் බඩ ස්වාමින් වහන්සේ තමන්ගේ පුරාතන ක්‍රියාවලට පළමුවෙන් ஆ பூர்வ முதல் ඒ කියන්නේ පටන් ගැන්මේදී ஆ මා පීඨෙව්සේක. தமது வழியின் ஆதியாக கொண்டிருந்தார். ඒ කියන්නේ ස්වාමින් වහන්සේ ஆனா யாருன்னு சொல்லல, என்னை தமது வழியின் ஆதியாக එතන கொண்டிருந்தார். කාවද කියලා කියන්නේ මාව උන්වහන්සේ පටන් ගැන්මේදී මා පීඨෙව්සේක. படிங்கம்மா. ஆ நல்லா கவனிங்கம்மா. බලන්න දැන් ඊළඟ අර 23 හරි වැදගත්. சொல்றாரு. පොළව ඇතිවෙන්න පළමුවෙන් பூமி உண்டாகும் முன்னும் පොළව ඇතිවෙන්න පළමුවෙන් ஆ ஆதி முதற்கொண்டும் මුල පටන් ஆ ஆ அனாதியாய் நான் அபிஷேகம் பண்ணப்பட்டேன். யாரு? පටන් ගැනීමට මුල පටන් සදාකාලයේ සිට පීඨවණු ලැබීමේ කවුද මේ? அனாதியாய் அபிஷேகம் பண்ணப்பட்டது මේ யாரு? කවුද සදාකාලයෙන්ම දෙවියන් වහන්සේ පීඨවලා තින්නේ කවවද? සදාකාලයෙන්ම. யாருமா? කවවද මේ දෙවියන් වහන්සේ පීඨවලා තින්නේ? கிறிஸ்து. சரியாமா? ඒ කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ. උන්වහන්සේ තමයි පටන් ගැනීමට පතෙන් පොළොව அவர்தான் அனாதியாய் அபிஷேகம் பண்ணப்பட்டவர். උන්වහන්සේ තමයි සදාකාලයෙන්ම ආලේපලද්දා වූ තැනන් වහන්සේ. படிங்கம்மா. කියවන්න. ஆ ஆ ஆ பாருங்க. அப்ப எல்லாவற்றிற்கும் முன்பாக நான் ஜனிப்பிக்கப்பட்டேன். සිංහලෙන්ම කියවන්න. ගැඹුරු තැන් නොතිබුණු කල ජලයෙන් පිරුණු උල්පත් නැති වූ කල මමද ඉපද සිටියෙමි. அடுத்தது ඊළඟට මොකද්ද? மலைகள் நிலை பெறுவதற்கு முன் ஆ குன்றுகள் உண்டாவதற்கு முன் ஆ அவர் பூமியையும் அதன் வெளிகளையும் பூமியிலுள்ள மண்ணின் திரள்களையும் உண்டாக்கும் முன் எல்லாவற்றையும் உண்டாக்குவதற்கு முன்பாக ඒ කියන්නේ උන්වහන්සේ පොළවසා කෙද්ද ලෝකේ පළමු දූලිද සාදන්ට පෙර ඒ කියන්නේ ඔක්කොම මවන්ට ප්‍රථමයෙන් ஆ, நான் ஜனிப்பிக்கப்பட்டேன். මම ඉපද සිටිමි. அடுத்ததுமா அவர் வானங்களை படைத்து
அவர் வானங்களை படைக்கையில் උන්වහන්සේ ස්වර්ගයන් පීට වූ කල நான் அங்கே இருந்தேன். நான் அங்கே මම එහි இருந்தேன். සිටියෙමි. ஆ, அவர் சமுத்திர விலாசத்தை வட்டணிக்கையிலும் அவர் சமுத்திர விலாசத்தில் வட்டணிக்கையிலும் උන්වහන්සේ ගැඹුර මතුවේ චක්‍රයක් ඇති කළ කල உயரத்தில் மேகங்களை ஸ்தாபித்து ஆ, சமுத்திரத்தின் ஊற்றுகளை அடைத்து வைக்கையிலும் ஆ, ඉහලින් ආස පීට වූ කලද ගැඹුරේ උල්පත් සවිව වූ කලද